Hi, my sweet and great intimates. There is a lovely thought and valuable thought. Good to begin well, better to end well. යමක් සාර්ථකව ආරම්භ කිරීම හොඳයි. නමුත් එය සාර්ථකව සම්පූර්ණ කිරීම ඊටත් වඩා හොඳයි. අපේ ජීවිතවල ගොඩක් දේවල් අපි හොස් ගාලා ස්ප්‍රයිට් එකක් හදනවා වගේ, සෝඩා බෝතලයක් හැදුවා වගේ පටන් ගන්නවා. නමුත් ඉවර වෙද්දි මොනවත් නෑ. ඒ නිසා හරිම එක්සැම්ප්ලරි ආදර්ශමත් අපේ පාඨමාලාව හදන දරුවන්ගෙන් 100ක් කිව්වොත් ඒක බොරුවක්. මේ ලෝකෙ කිසි දෙයක් 100ක් වෙන්නේ නෑ. 95%කටත් වඩා හරිම ලස්සනට කෝස් එක කම්ප්ලීට් කරනවා. ඉතින් ඉසිසලම රාත්‍රී 20 ඉංග්‍රීසි වැස්සේ කෝස් එක කළා. ආදරණීය කෝසල පුතා ඇනි මංසලාදුව මේ ඉන්නේ චූටි කුරුළු ජෝඩුවක්. දෙන්නම මගේ ආදරණීය ගෝල පුතෙක් ගෝල දුවෙක්. පුතා දුව කිව්වට නංගි මල්ලි වෙන්නත් පුළුවන්. මට වඩා අවුරුදු 11යි බාල. නමුත් මට හැමදාම මගේ ගෝල පැටව් දැනුනේ මගේම දරුවෝ විදියට. So they have come to see me. Kosala පුතාගේ 29 වෙනි උපන්දිනයේ දවසේ සීජි ඩඩාව හම්බෙලා සීජි ඩඩාගේ අතින්ම සහතික ගන්නත් සීජි ඩඩාගේ ශ්‍රයින් රූම් එකේ පූජාව ෆ්ලවර් ඔෆරින් එක කරන්න හරිම ආසාවෙන් ලස්සන බලාපොරොත්තුවක් කෝසල පුතාගේ ගෙත් ඉමන්සලා දූගෙත් හිත්වල තිබුණා. ඉතින් මගෙන් අපොයින්ට්මන්ට් එක අරගෙන දැන් මාසයක් විතර වෙනවා. සැප්තැම්බර් 23 වෙනිදා සීජි ඩඩාව බලන්න එනවා කියලා. ඉතින් කෝසල පුතාට many happy returns of the day. ඒ වගේම තමන්ගේ උපන්දිනයේ දවසේ තමන්ගේ ජීවිතේ ජය ගන්න එඩියුකේෂනල් ක්වොලිෆිකේෂන් එකක් කම්ප්ලීට් කරගන්න ගමන් ස්පිරිචුවල් අධ්‍යාත්මික දේකුත් කරන තරුණ ජීවිතයක් කියන්නේ ඒක හරිම සතුටු දෙයක්. එතකොට දුවයි පුතයි දෙන්න අපි සාමාන්‍ය කෝස් එක කම්ප්ලීට් කරාම මේ වටින ලස්සන සර්ටිෆිකේට්ස් තැපෑලෙන්ම දරුවන්ට යවන්න සූදානම් කරනවා. පුතයි දුවයි ස්ට්‍රෝබෙරි රාත්‍රී 20 ඉංග්‍රීසි වැස්ස වගේම පින්ක් ඩිප්ලෝමා කෝස් එකත් කරා. එතකොට දෙදෙනාට තුන බැගින් සහතික 6යි. And also there අපි පැටවුන්ට දෙන ආදරෙන් භක්තියෙන් තෑග්ගක් විදියට දෙන පොත් සෙට් එක. ඉතින් අපි බර්ත්ඩේ බොයි ගේ පොත් ටික ඉස්සෙල්ලාම දෙමු. Certificates also. Kosala පුතා, many happy returns of the day and all the best. Keep your pretty hands on this pretty and fabulous blossoms, my sweet intimates, and also ඉමන්සලා දෝනි ගෙදරින්ම ලස්සන මල් පොකුරකුයි ලස්සන ආලෝක පූජාවකුයි සූදානම් චියර්ස් දෝනි සූදානම් කරගෙන ඇවිල්ලා තියෙනවා. නුඹේ පින්වන්ත දෑතත් තියන්න. So best of luck ඉමන්සලා දුව. So these two, I'm proud to say you that these are my great and sweet students. Good luck.